Welcome to Ipal channel. Unauthorized item එකක් remove වෙච්ච මේක මමත් දැකලා තියෙනවා මේ list කරලා තියෙනවා මම share කරගෙනත් තියෙනවා ගොඩක් ඉස්සර. ඉතින් ඒකට දැන් අයින් වෙනවා. ඒකයි අපි කියන්නේ මමත් කිය හැම වෙලෙම කියන්නේ ඒකයි සමහර නොහිතන items තියෙනවා. අපිට හිතා ගන්න බෑ අපි කලින් කරලා තියෙනවා දැන් ඒකට වීරෝ වදිනවා. ඉතින් ඒවා කාලෙන් කාලට වෙනස් වෙනවා. ඒකයි මේක බෙදාගන්නේ. වෙනස් කිය මේක තමයි build up කරන්නේ. පල්ලා description එකේ mention කරලා තියෙන email address එක ephelponline@gmail.com කියන email address එකට එවන්න මේ වගේ දේවල් තියෙනවා නම් වීරෝ remote එකට ඒකට බෙදා ගන්න පුළුවන්. list කරන්න ඕන මොනවාද item ගැන mute sessions තියෙනවා epal එකේ පේන playlist එකක්. epal research කියලා තියෙනවා. ඒ වලින් item ගැන අවබෝධයක් ගන්න පුළුවන්. We have removed listing because it didn't follow unauthorized item policy. Unauthorized copies of counterfeits are illegal and not allowed on eBay. eBay එකේ දාන්න බෑ. ඒක තමයි ඒගොල්ලෝ පෙලින් පෙලටම කියන්නේ. Your listing was reported by OR Fine Art for violating their copyright. OR Fine Art එකෙන් තමයි කියලා තියෙන්නේ violate කරලා තියෙනවා කියලා. ඒ email address එක තියෙනවා. Richardo links ski.pp.redpoints.com. ඉතින් ඒකට apologize කරන්න ප්‍රශ්නයක් නැහැ. එතකොට උසාවි නියෝග වලට යන්නේක වළක්ව ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන item එක ටිකක් ගොඩක් කට්ටියත් කරනවත් දැකලා තියෙනවා මම. Gorilla racing statue sculpture living room decor modern birthday gift collection කියන එකේ collect key කියන එක තමයි වැදිලා තියෙන්නේ. ඉතින් ඒ item එක statue එකක් මමත් ඇත්තටම මේක සෙල් කරලා තිනවා කලින්. මෙතන බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන මේ පැන්තර් ෆිගර් එකත් ඔළුවේ තියාගෙන ඒකටත් මම වීඩියෝ එකක් කරලා තිනවා කරන්න බෑ කියලා. ඒකත් ඔළුවේ තියාගෙන දැක්ක නිසා කිව්වේ. ඉතින් මේ වගේ item එකක් කරන්න ඉන්නව නම් ලිස්ට් කරලා තියෙනවා අයින් කරගන්න. මොකද වීරෝ ගණයට වැටෙන නිසා අයින් වෙන නිසා. Don't try this. have to list එක දාගන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක epal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර ඉදිරියට අපිට challenge. And all the very best. Bring mother Sri Lanka. Happy selling.